අයිබෝන් ළමයි මේ විශේෂ වීඩියෝ සකස් කරේ අපේ ළමයින් බහුතරයක් ඉල්ලා සිටියා කොහොමද ඒරොනොටිකල් ඉංජිනේර් කෙනෙක් වෙන්නේ එහෙම නැත්නම් කොහොමද ආකාශ වස්තු විද්‍යාඥයෙක් වෙන්නේ කොහොමද ඒ වගේම ඒරෝස්පේස් ඉංජිනේර් කෙනෙක් වෙන්නේ කොහොමද කියන එක ගැන විශේෂයෙන් එයාලා රික්වෙස්ට් කරලා තිබ්බා. ඒතර ඒ ගැන තමයි මේ වීඩියෝ විශේෂයෙන් සකස් කරන්නේ. ඉස්සෙල්ලම අපිට දැනගන්න ඕනේ කාරණා කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ ඒරොනොටිකල් ඉංජිනේර් කියන්නේ කවුද? ඒ වගේම ඒරෝස්පේස් ඉංජිනේර් කියන්නේ කවුද? ඒ වගේම ඔයාලා අහලා තියෙන තවත් එක ඒවියේෂන්. ඒකට මේ තුන ගැන ඉස්සරම අපි තියෙන අවබෝධය අපි තියෙන විචිකිච්ඡාව පොඩ්ඩක් අයින් කරගමු. මොකද්ද ඒරොනොටිකල් ඉංජිනේරින් කියලා කියන්නේ? ඒරොනොටිකල් ඉංජිනේරින් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් කතා කරන එයාක්‍රාෆ්ට් ඉංජිනේර් කියන එක. ඒතර ඒරෝස්පේස් ඉංජිනේර් කියලා කියන්නේ මොකක්ද? ඒරෝස්පේස් ඉංජිනේර් කියලා කියන්නේ ඇස්ට්‍රොනොටික්. ඇස්ට්‍රොනොටික් කියලා කියන්නේ අපි කියන්නේ මේ ආකාශ වස්තුන් පිළිබඳව අධ්‍යයනය කරන ඉංජිනේර් තාක්ෂණය තමයි ඉංජිනේරු විද්‍යාව තමයි අපි කියන්නේ ඒරෝස්පේස් ඉංජිනේර්. ඒතර මොකද ඒවියේෂන් කියලා කියන්නේ? ඒවියේෂන් කියලා කියන්නේ ගුවන් නියම පයිලට්. එතකොට ඔය තුනක් ත්‍රිත්වයක්. එතකොට ගුවන් නියම කියලා කියන්නේ අපි කියන්නේ ඒක ඉංජිනේරු ක්ෂේත්‍රයක් නෙවෙයි. ඒ කියන්නේ ඉංජිනේරු විද්‍යාවක් නෙවෙයි. ඒක පයිලටින් ඒක වෙනම සයිඩ් එකක්. ඒක ගුවන් නියම අංශයක්. ඒක නමුත් මේ ඒරොනොටිකල් ඉංජිනේරින් සහ ඒරෝස්පේස් ඉංජිනේරින් කියලා කියන්නේ ඉතා ඉහළ සැලරියක් ලබා ගන්නට පුළුවන් ඉතාම ඉහළ ඩිමාන්ඩ් එකක් සහිත ලේසියෙන් කෙනෙකුට යන්නට බැරි අවස්ථාවක් සහිත ඉතාම ඉහළ වටිනාකමක් සහිත ක්ෂේත්‍රයක්. එතකොට ලංකාවේ ඒරොනොටිකල් ඉංජිනේරින් හෝ ඒරෝස්පේස් ඉංජිනේරින් හදාරන්නට කිසිම පහසුකමක් නැහැ. ලංකාවේ ඒරොනොටිකල් ඉංජිනේරින් හදාරන්නට එවැගේම ඒරෝස්පේස් ඉංජිනේරින් හදාරන්නට හැකියාවක් නැහැ. මොකද ඒ සඳහා පහසුකම් ලංකාවේ නැහැ. ඒත් ලංකාවේ තියෙන ඒවියේෂන් යම් පෞද්ගලික ආයතන මගින් ඒවියේෂන් කියන්නේ ගුවන් පුහුණු කිරීමේ ආයතන ගුවන් නියම නිර්මාණය කරන ආයතන තියෙන ලංකාවේ එයාලා ආරම්භ කරමින් එයාලා ගුවන් නියමුවන් සිංගප්පූරුවේ හෝ මැලේසියාවේදී පුහුණු කිරීම සිදු කරනවා. ඒකෝ නෝතේ අපි කියවනේ ඒරොනොටිකල් ඉංජිනේරින් සහ ඒරෝස්පේස් ඉංජිනේරින් තමයි අපි සැලකන්නේ ඉංජිනේරින් කියලා. ඒතර ඒවියේෂන් එකවත් පයිලටින් සයිඩ් එක අපි ඉංජිනේරින් සයිඩ් එකක් විදිහට සැලකන්නේ නැහැ. රයිට්. ඊළඟට දැන් ඔයාලා ඒරොනොටිකල් ඉංජිනේරින් කියලා යමක් අහලා තියෙනවා. මම කිව්වා ඒරොනොටිකල් ඉංජිනේරින් කියලා කියන්නේ ආකාශ වස්තු නෙවෙයි අහස් යාන. ඒ වගේම හෙලිකොප්ටර්. ඒ වගේම මේ පොළොව මතදී නිර්මාණය කරමින් ඒ පොළොව මත ඒ කියන්නේ පෘථිවි ගර්භයේදී පියාසර කරන පෘථිවි ගර්භයේදී කියලා කියන්නේ පෘථිවිය සම්බන්ධ වන අහස් කුස තියෙන ඒ සම්බන්ධයෙන් මේන්ටේනන්ස් ඒ සම්බන්ධයෙන් ඩිසයින් කිරීම ඒව සිද්ධ කරන්නේ ඒරොනොටිකල් ඉංජිනේරින්. ඒතර ඒරෝස්පේස් ඉංජිනේරින් ඒක ලොකු පතයක්. ඒ පතේට අයිති වෙන ඒරොනොටිකල් කියන ක්ෂේත්‍රයට අයිති වෙනවා. ඒ වගේම මේකට ඇස්ට්‍රොනොටි කියන එකත් අයිති වෙනවා. ඒ කියන්නේ චන්ද්‍රිකා තාක්ෂණය, ඒ වගේම රොකට්, ඒ වගේම අර අපි කියන්නේ මිසයිල් යවනවා කියන මිසයිල් මේ යනාදී සියල්ලක්ම පිළිබඳව අධ්‍යයනය කරන මේ ඒරෝස්පේස් ඉංජිනේරින් තුලේ. රයිට් අපි එකින් එක ස්ලයිඩ් වලට ගිහිල්ලා අපි මේ කතාව අපි විස්තර කරගමු. මොකද්ද මේකේ අපිට දැනගන්නට තියෙන දේවල් කියලා. ඒතර is it better to study aerospace engineering or aeronautical engineering? ඒක දැන් කාට හරි ආසාවක් තියෙනවා නාසායකට යන්න. ඒ වගේම ඉන්දියාවේ තියෙනවා ආකාශ වස්තු පර්යේෂණ ආයතන. ඒකට යන්න. ඒ වගේම ජපානයේ, චීනයේ තියෙනවා මේවා සම්බන්ධයෙන් පර්යේෂණ කරන ආයතන. ඒ වගේම රුසියාවේ තියෙනවා. ඒතර මෙවන් ස්ථානවලට යන්නට ආසාවක් තියෙනවා. ඒකට අපි අහන්න පුළුවන් විශේෂය is it better to study aerospace engineering or නැත්නම් aeronautical engineering? ඒතර මම කිව්වා aerospace කියන engineering කියන ක්ෂේත්‍රය සබ්සෙට් එක. ඒ කියන්නේ උපකුලකයක් තමයි මේ aeronautical engineering කියන ක්ෂේත්‍රය. ඒතර වඩා අසීරු සහ වඩා ස්කෝප් එක වැඩි ඒරියා එක තමයි aerospace engineering කියලා කියන්නේ. ඔයා aerospace engineering ස්ටඩි කරන්න ගත්තොත්
ඔයාලට aeronautical engineering ක්ෂේත්‍රය ගැන idea එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ආකාශ වස්තුන් පිළිබඳ අධ්‍යයනය කරන ක්ෂේත්‍රය තුළ අහස් යානා සහ හෙලිකොප්ටර් ඩිසයිනින් මේන්ටේනන්ස් ඒ සියල්ලම අන්තර්ගත වෙනවා. එතකොට ඔයා දැන් නාසා ආයතනයට යන්න හිතාගෙන ඉන්නවනම් ලොකු ඩිටර්මිනේෂන් එකක් තියෙනවා නම් අන්න ඔයා ඒරෝස්පේස් කියන පුළුල් පතේ තමයි ඔයාගේ අනාගත ඉලක්කය වෙන්න ඕනේ. ඒරොනොටිකල් ඉන්ජිනියරිං එක ගත්තොත් ඔයා කරන්නේ අහස් යාන, හෙලිකොප්ටර් ඒ වගේ දේවල් අලුතෙන් නිර්මාණය කරනවා. බෝයින් යෝගුවන් යාන අන්න ඒ වගේ සමාගම් එක තමයි ඒකට ඒරොනොටිකල් ඉන්ජිනියර්ස්ට කටයුතු කරන්නේ. right. එතකොට එතකොට අපි බලමු දැන් ගොඩක් අයගේ පොඩි කාලේ ඉඳලා තියෙන සිහිනයක් තමයි I want to become a scientist at NASA. NASA ආයතනය තුළ සයින්ටිස්ට් කෙනෙක් වෙන්නට අවශ්‍යයි. ඒතර NASA ආයතනයක සයින්ටිස්ට් කෙනෙක් වෙන්නට යන්නට ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් භෞතික විද්‍යාවේ ඉතා ඉහළ quantum physics පිළිබඳව හොඳ knowledge එකක් සහිතව ඔයාලට පුළුවන් NASA ආයතනයට ප්‍රවිෂ්ඨ වෙන්නට ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාලයකින් ඉතාම ඉහළ පෙළේ පළමු පන්තියේ උපාධියක් ලබාගෙන ඔයාගේ තියෙන හැකියාව ප්‍රගුණ කරමින් ඔයාලට යන්නේ හැකියාවක් තියෙනවා. නමුත් එතකොට ඔබ NASA ආයතනයට සම්බන්ධ වෙන්නේ භෞතික විද්‍යාඥයෙක් විදිහට. නමුත් ඔබට NASA ආයතනයට සම්බන්ධ වෙන්නට ඕන ගගනගාමී විදිහට. ඒ කියන්නේ ඔබට ඕනි ගගනගාමී. ඒ කියන්නේ ඒ රොබට් ඩිසයින් කරන්න. ඒ වගේම ඒ චන්ද්‍රිකා ඩිසයින් කරන්න. ඒකට යන විවිධාකාර ෂටල ඩිසයින් කරන්න. මෙන්න ඒ දේවල් වලට යන්නට ඕන ස්ටඩි කරන්නට ඕන ඒරෝස්පේස් ඉන්ජිනියරිං. ඒතර ඒරෝස්පේස් ඉන්ජිනියරිං ස්ටඩි කරන්න ලංකාවේ අවස්ථාවක් නැහැ කියලා මම කිව්වා. එතකොට මම පොඩ්ඩක් මේක ආයෙත් පොඩ්ඩක් මතක් කරන්න මොකද ගොඩක් අය මේක දන්නේ නැති නිසා. ඒක ඒරෝනොටිකල් ඉන්ජිනියරිං කියන ක්ෂේත්‍රයේදී ඒක ස්පෙෂලි ඩිසයින් කරන්නට යන්නේ ප්ලේන්ස් සහ ඒ කියන්නේ කොමර්ෂල් එයාර්ක්‍රාෆ්ට්ස් ඒ වගේම හෙලිකොප්ටර් වගේ දේවල්. ඒ කියන්නේ මගින් ප්‍රවාහනය කරන ගුවන් යානා සහ හෙලිකොප්ටර් තමයි නිර්මාණය කිරීම සිද්ධ වෙන්නේ ඒරොනොටිකල් ඉන්ජිනියරිං වල. ඒතර ඒරෝස්පේස් ඉන්ජිනියරිං කියන එක ඊට වඩා පුළුල් මාතෘකාවක්. ඒ මාතෘකාව තුළදී අපි ඩිසයින් කරන්නේ එයාර්ක්‍රාෆ්ට් ඩිසයින් කිරීමක් සිද්ධ කරනවා ඒරෝස්පේස් වලදී. ඒ වගේම ස්පේස් ක්‍රාෆ්ට්ස් ඩිසයින් කිරීමක් සිද්ධ කරනවා මෙන්න මේ වගේ. ඒ වගේම සැටලයිට් සහ මිසයිල්ස් ඩිසයින් කිරීමක් සිද්ධ කරනවා ඒරෝස්පේස් ඉන්ජිනියරිං වලදී. එතකොට ඒරොනොටිකල් ඉන්ජිනියර් කෙනෙක් වෙන්න, ඒ කියන්නේ ගුවන් යාන නිර්මාණය කරන එයාර්ක්‍රාෆ්ට් ඉන්ජිනියර් කෙනෙක් වෙන්නට ඔබට අවශ්‍ය නම් ඔබ මොනවද උසස් පෙළට හදාරන්න ඕන? ඔයා අනිවාර්යයෙන්ම මැතමැටික්ස් හොඳ ස්ට්‍රෝං නොලෙජ් එකක් තියෙන්න ඕන. ඒ වගේම ෆිසික්ස්, කෙමිස්ට්‍රි මේ නොලෙජ් එක හොඳටම තියෙන්න ඕන. ඒ කියන්නේ අවම සුදුසුකම වෙන්නේ ඒරොනොටිකල් ඉන්ජිනියර් කෙනෙක් වෙන්නට අපොස උසස් පෙළ ගණිත අංශයෙන් ඒ තුනක් ඔබ ලබා ගත යුතුයි. එතකොට ශිෂ්‍යෙක්ට අහන්න පුළුවන් අපි තාක්ෂණවේදී විෂය ධාරාව හදාගන්නේ අපිට බැරිද ඒරොනොටිකල් ඉන්ජිනියර් කෙනෙක් වෙන්න? මේකට දෙන්නට පුළුවන් සරලම උත්තරය බෑ කියන එක. මොකද මේකට සෑහෙන ඩීප් ෆිසික්ස් නොලෙජ් එක අවශ්‍යයි. ඩීප් කෙමිස්ට්‍රි නොලෙජ් එක වගේම ඩීප් මැතමැටික්ස් නොලෙජ් එක අවශ්‍යයි. එතකොට ඒ නිසා මේ ඒරියා එකට යන්න නම් ඒ කියන්නේ ඒරෝස්පේස් ඉන්ජිනියරිං හෝ ඒරොනොටිකල් ඉන්ජිනියරිං යනවා ඔබ අනිවාර්යයෙන්ම අපොසොසස් පෙළ ගණිතාංශය ෆලෝ කරලා තියෙනවා. අපි ගත්තොත් ඒවියේෂන් පාර්ට් එකට යන්නට ඒවියේෂන් කියලා කියන්නේ ඉන්ජිනියර් නෙවෙයි. ඒවියේෂන් කියන්නේ ගුවන් නියම. ඒ ක්ෂේත්‍රයට යන්නත් ඔබෙන් අනිවාර්යයෙන්ම උසස් පෙළ භෞතික විද්‍යාව සාමාර්ථය බලන්න. ඒ ඩිසයින් හැකියාව තියෙන්න ඕන නිසා. ඒක ඒරෝස්පේස් ඉන්ජිනියරිං සඳහා අපි කිව්වා ඒරෝස්පේස් ඉන්ජිනියරිං කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි ඒරොනොටිකල් ඉන්ජිනියරිං. අනිත් එක ඇස්ට්‍රොනොටිකල් ඉන්ජිනියරිං කියන්නේ. එතකොට මෙන්න මේ ඒරියා වලට යන්නට ඔයා අනිවාර්යයෙන්ම ඒ ඒරියා වලදී භෞතික විද්‍යාව, ඒ වගේම භෞතික විද්‍යාව, රසායනික විද්‍යාව, ගණිතය යන විෂයන් වලට ඒ සාමාර්ථ තුනක් පිළිය යුතුයි. මොකද මේ විෂය ධාරාව හදාරන්නට ලංකාවේ පහසුකම් නැහැ. ඔබට වඩා පහසු වෙන්න. ඔබට දරාගත හැකි මිලකට. ඒ වගේම අපි දැන් දරාගත හැකි මිලක් තුනම අපේ ශිෂ්‍යයන්ට බලන්න පුළුවන් තරම්
ශිෂ්‍යත්ව ක්‍රමයකට යන්නට හැකියාව තියෙනවා කියලා බැලුවොත් මේවා උපාධියක් හැදෑරීම සඳහා aerospace engineering හෝ aeronautical engineering ඉතාම හොඳම උදාහරණ තමයි ඉන්දියාවේ IIT බොම්බේ IIT කාන්පූර් IIT මැඩ්‍රාස් IIT කරගපූර් වැනි විශ්වවිද්‍යාල තියෙනවා මේ වගේ ඉතාම හොඳට aerospace engineering ගන්නවා ඒවට සම්බන්ධ වෙන්න ඔබට උසස් පෙළ ගණිත අංශයෙන් ඒ තුන තිබෙන්න ඕනේ. මොකද මේ ඉන්දියාවේ තියෙන IIT කියන එක සෑහෙන සෑහෙනට නාසා ආයතනයේ පවා පිළිගැනීමට ලක් වෙනවා. මොකද ඒක අධ්‍යයන ක්‍රමවේදයන් ඉතා හොඳ නිසා. ඊට අමතරව මීටත් වඩා පිළිගැනීම වැඩි නාසායකට යන්නට පහසුම මාර්ගය නම් ඔබ ඇමරිකාවේ විශ්වවිද්‍යාලයක ඔබ aerospace හෝ aeronautical engineering හදාගා තිබෙනවා. එතකොට මේ ආයතනය අපිට පර්ජු යුනිවර්සිටි කියන එක තමයි ඒ කාලේ ඉඳලම ඔය aeronautical engineering පාර්ට් එකට ඉතාම ජනප්‍රිය. මේක aeronautical engineering aerospace engineering වලට වඩා aeronautical engineering වලට මේ පර්ජු යුනිවර්සිටි කියන එක ජනප්‍රිය. මේක ඉතාම ඉහළ ප්‍රායෝගික knowledge එකක් ලබා දෙනවා. ඒක 1926 තමයි මේ පර්ජු යුනිවර්සිටි කියන එක ඇමරිකාවේ ආරම්භ වුණේ පරණ යුනිවර්සිටි එකක්. ඒ වගේම මිසිසිපි ස්ටේට් යුනිවර්සිටි එක, ඒ වගේම මිසූරි යුනිවර්සිටි of science and technology කියන එක, ඒ වගේම University of Illinois at Urbana කියන යුනිවර්සිටි එක, ඒ වගේම පෙන්සිල්වේනියා ස්ටේට් යුනිවර්සිටි එක, ඒ වගේම ඇමරිකාවේ ටෙක්සාස් යුනිවර්සිටි එක, ඒ වගේම එම්බ්‍රි රිඩල් ඒරෝනොටිකල් යුනිවර්සිටි කියන යුනිවර්සිටි එක, ඒ වගේම කොලරාඩෝ බර්ඩ්ලර් යුනිවර්සිටි එක, ඒ වගේම මිචිගන් යුනිවර්සිටි එක ඇමරිකාවේ. මෙන්න මේ කියන යුනිවර්සිටිසු ඉතාම ඉහළ ලෙස පිළිගැනීමකට ලක් වෙන ඔබට නාසා ආයතනයට යන්නට අවශ්‍ය නම් aerospace engineering කෙනෙක් විදිහට. නමුත් ඉතාම ඉහළ අවධානයක් යොමු වෙන්නේ මම මේ දැන් කියන යුනිවර්සිටි එකට. ඒ තමයි මේ පෙන්නලා තියෙන්නේ කැලිෆෝනියා විශ්වවිද්‍යාලය. කැලිෆෝනියා විශ්වවිද්‍යාල ගණනාවක් තියෙනවා. ඒකෙන් කැල්ටෙක් කියන විශ්වවිද්‍යාලය. කැලිෆෝනියා විශ්වවිද්‍යාලය කියන අපි තියෙනවා කැලිෆෝනියා විශ්වවිද්‍යාලය බර්ක්ලි. කැලිෆෝනියා විශ්වවිද්‍යාලය බර්ක්ලි කැලිෆෝනියා විශ්වවිද්‍යාලය බර්ක්ලි කියන එක තමයි කැලිෆෝනියා විශ්වවිද්‍යාලය අතින් ඉංජිනේරු ක්ෂේත්‍රයෙන් අතින් ඉහළින්ම තියෙන්නේ. නමුත් මේ කැල්ටෙක් නැමැති කැලිෆෝනියා විශ්වවිද්‍යාලය තමයි aerospace engineering වලින් ඉහළින්ම තියෙන්නේ කැල්ටෙක්. ඒ වගේම මේ තියෙන්නේ MIT විශ්වවිද්‍යාලය. ඇමරිකාවේ MIT විශ්වවිද්‍යාලය කියලා කියන්නේ ලෝකයේ අංක 1 විශ්වවිද්‍යාලය. ඒකට මේ විශ්වවිද්‍යාලයක උපාධියක් ඔබට තියෙනවා නම් ඔබට කෙලින්ම නාසායකට යන්න පුළුවන්. ඔබ aerospace engineering හැදෑරුවා. ඊට පස්සේ මේ තියෙන ස්ටැන්ෆර්ඩ් යුනිවර්සිටි එක කිසිම බයක් සැකක් නැහැ. ස්ටැන්ෆර්ඩ් යුනිවර්සිටි කියන්නේ ලෝකයේ අංක 2. මේක තුලින් ඔබ උපාධියක් හදාගලා තියෙනවා aerospace engineering. ඔබට පහසුවෙන් යන්නට පුළුවන්. නාසා ආයතනයට හෝ ඉතාම පිළිගත් ඉහළ වැටුපක් සහිත aeronautical හෝ aerospace engineer කෙනෙක් වෙන්න පුළුවන්. SpaceX ආයතනයේ තියෙන ටෙස්ලා ආයතනයේ නිර්මාතෘවරයා වන ඉලන් මාස්ක්ගේ ඒවට ඔබට සම්බන්ධ වෙන්නට පුළුවන් aerospace engineering හැදෑරුවොත්. ඒක වඩා හොඳයි. ඔබට හැකියාවක් ලැබුණොත් මේ MIT ඒ වගේම Caltech ඒ වගේම Stanford යන යුනිවර්සිටි වලින් ඊට අමතරව මම විසින් ප්‍රකාශයට පත් කරපු ඇමරිකානු විශ්වවිද්‍යාල තුලින් වාට උපාධියක් හදාගන්න පුළුවන් aerospace engineering. ඒ වගේම නෙදර්ලන්තයේ ඩෙල්ෆ්ට් යුනිවර්සිටි එකේ ඒකත් aerospace engineering වලට තාම ප්‍රකටයි. දැන් අපි බලමු ඇත්තටම නමුත් අපේ මේ aerospace engineering වගේ ඩිග්‍රියක් කරන්න ලංකාවේ මුලින් ගත්තොත් රුපියල් කෝටි 3කට වඩා වැඩි මුදලක් වැය වෙනවා. ඉතාලම ඉහළ මිලක් ඒක සාමාන්‍යයෙන් දරා ගන්නට බෑ. ඒකෝට මේ වගේ යුනිවර්සිටි එකකට යන්න නම් ඔබ නොමිලේ හදාරන්න නම් ඔබ කළ යුතු දේ මොකක්ද? ඔයා ඉතා ඉහළ IQ knowledge එකක් හදාගන්න. ඒ වගේම අපුසුසස් පෙළ ගණිතාංශයෙන් විභාගෙ ලියලා ඒත්මක් ඔබ රැස් කරන්න. එතකොට පුළුවන් ඔබට මේ විශ්වවිද්‍යාලවලට නොමිලේ නැත්නම් වෙන්නට. ඒතර එහෙම අවශ්‍යතාවක් තියෙන ශිෂ්‍යයෝ ඉන්නවා. ඔබේ ඉහළ සාමර්ථ්‍යය තියෙනවා. මොකද මම මේ යුනිවර්සිටි සම්බන්ධයෙන් පර්යේෂණ කරනවා. ඔයාලට පුළුවන් පහලින් කමෙන්ට් කරන්න. ඒකට මට ඒක අවස්ථාවන් වලට කියලා දෙන්න පුළුවන් මොන වගේ ඔපචුනිටිස් ද තියෙන්නේ කියන එක. ඒ වගේම ඔබ සාමාන්‍යයෙන් ඉහළ සාමර්ථ්‍ය තියෙනවා. ඒ කියන්නේ ඒ තුනක් අනිවාර්යෙන් තියෙන්න පුළුවන්. තියෙන්නට අවශ්‍යයි. ඒකට ඔබට පුළුවන් ගණිතාංශ විභාග දෙන්න ඉන්දියාවේ IIT විශ්වවිද්‍යාලය හරහා
ඔයාලට පුළුවන් මේ aerospace engineering අදාළලා එතනින්ම ඔයාලට පුළුවන් migrate වෙලා ඔයාගේ MSc එක වගේ ඇමරිකාවේ කරලා ඔයාලට පුළුවන් NASA ආයතනයට සම්බන්ධ වෙන්න. මම මේ විදිහට මේ විවිධාකාර විශ්වවිද්‍යාලයකට ස්කෝලර්ෂිප්ස් ලබා ගන්නේ කොහොමද? ලෝකයේ පිළිගත් විශ්වවිද්‍යාල මොනවද කියන එක පිළිබඳව සීරීස් එකක් කරන්න ලෑස්ති. ඒක එක විශේෂත්වයන් සම්බන්ධයෙන් ඉතින් ඔයාලගෙන් මම ඉල්ලන එක දෙයක්. මේ වීඩියෝ ෂෙයා කරන්න. මේ දැනුම් මම විසින්ම සර්ච් කරලා සෑහෙන රිසෝසස් ෆලෝ කරලා ඒ වගේම මමම අධ්‍යයනය කරලා තනියම ලබාගත් දේවල් ඒ නිසා මේ වගේ සෑහෙන වටිනාකමක් තියෙන එක ෂෙයා කරන්න. ඔබ දකින වටිනා ඒක අවශ්‍ය සියලු දෙනාට. නම් බොහොම ස්තුතියි මේ ගැන ඔයාගේ අදහස දාන්න කමෙන්ට් කරන්න. ස්තුතියි.